අපි බලමු මේ කැල්කියුලේෂන් එක කොහොමද C පාවිච්චි කරලා කරන්න කියලා. මම කෝඩ් බ්ලොක්ස් එකේ මේ විදිහට පටන් ගන්නවා. ස්ලෑෂ් ඊට පස්සේ දැන් අපි ස්ට්‍රක්චර් එක හදාගත්තා. මම ඊට පස්සේ රිටර්න් ලියා ගන්නවා. රිටර්න් 0 දෙනවා. ඒක මම ඉස්සෙල්ලාම කරන ඒතර අපිට මිස් වෙන තියෙන සම්භාවිතාවය ගොඩක් අඩුයි. මේ විදිහට ඉඳ තියාගෙන මම කෝඩ් එක ලියන්න පටන් ගන්නවා. මේ කැල්කියුලේෂන් එකේ දශම තියෙන්න පුළුවන් නිසා ප්ලොට් කියන වේරියේෂන් එක තමයි පාවිච්චි කරන්න. අපි ප්ලොට් කියන එක ගත්තා. ප්ලොට් එකට අපි ගන්නෙ මෙතන තියෙන කැරක්ටර්ස් තියෙන M P Q කියන එක. මම මෙතන ටයිප් කර ගන්නවා ඒ ටික. මෙතනට ඕන නමක් දෙන්න පුළුවන් මේ වේරියේෂන් එක මම තියෙන ඒවා පාවිච්චි කරනවා. ඒකට අපිට ඒවා වෙරිෆයි කරගන්න ලේසියි. PQ කියලා. දැන් අපි මොකද කරන්න ඕනේ? යූසර්ගෙන් මේවට අගයන් ගන්න ඕනේ. මේ දීලා තියෙන මම අන්තිමටම කරන අගයන් ටික ටෙස්ට් කරන අගයන් ටික මේ යූසර්ගෙන් මේ මේවට අගයන් ඉල්ල ගන්න ඕනේ. ඒක ඉල්ල ගන්න අගයන් ටික ටයිප් කරන්න කියලා යූසර් කියන්නේ printf පාවිච්චි කරලා. printf එක පාවිච්චි කරලා යාට කියනවා enter the m value කියලා. එතකොට m colon එක තමයි මේ නවත්ත ගන්නවා. ඊට පස්සේ මෙයා අපේ user enter කරන value එක අපි system එකට scan කරගන්න scanf පාවිච්චි කරනවා. scanf මේ විදිහට type කරලා අපි දැන් float කියන එක පාවිච්චි කරපු නිසා මේ symbol එකයි f කියන එකයි තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ කමාවක් දාලා මොකක් ලෙසද අපි මේ ස්කෑන් එක ගන්නෙ? මම ගන්නෙ m විදිහට. මොකද මේ m කියන එක අපි යූසර්ට කිව්වට අපි සිස්ටම් මේ ප්‍රෝග්‍රෑම් එකට කිව්වේ නෑ m කියන්නේ මේ අපි දැන් ගන්න වැලියු එක කියලා. අපි දැන් කියනවා මෙන්න මෙයා lesser කියලා and එක දාන්න lesser m මේ ගන්නෙ m lesser කියලා අපි ප්‍රෝග්‍රෑම් එකටත් කිව්වා. එතන ස්ටොප් කරලා අපි ඊළඟ ටිකක් ගන්න මේ විදිහට මම මේකම කොපි කරලා ගන්නවා ලිස්ටියට. ඔයාලා ටයිප් කරන එකට කීබෝඩ් එකත් උරු වෙන නිසා මම මෙතනට දානවා n කියලා. එතනටත් දානවා n කියලා. ඊට පස්සේ මම ආයෙත් එක පේස්ට් කරගන්නවා. මෙතනට දානවා p කියලා. මෙතනට දානවා p කියලා. හරි. ඒ තුන් දෙනා හරි. දැන් Q කියන්නේ මොකද්ද? Q කියන්නේ මෙන්න මේ කැල්කියුලේෂන් එක. එතකොට එයාගෙන් අපි ඉන්පුට් එකක් ගන්න නැහැ. එයා තමයි අපි අවුට්පුට් එක විදිහට දෙන්නේ. නිසා අපි යූසර්ට එහෙම කියන්නේ නැහැ. පුළුවන් තරම් තර්කත් එක්ක ගොඩනගන්න බලන්න තමන්ගේ ප්‍රෝග්‍රෑම් එක. එතකොට තමන්ටත් මතකයි එඩිට් එකක් එහෙම යනකොට කොතනද මොකද්ද මේ කරේ කියලා. ඊට පස්සේ අපි දැන් කැල්කියුලේෂන් එක කරමු. Q සමානයි m. මෙතන තියෙන m නේ. m බෙදීම වරහණක් අරිනවා 4යි ගුණ කිරීම n ගුණ කිරීම p අඩු කරන්න ඕනේ n ගුණ කිරීම p ගුණ කිරීම p p වර්ගයේ pp කියලා මම ගත්තා. මෙතනටත් ඕන වරහන් දාන්න පුළුවන්. හැබැයි වරහන් දාන්න අවශ්‍ය නැහැ. මොකද ඉස්සෙල්ලාම ගුණ කිරීම කරලා තමයි අඩු කිරීම කරන්නේ. ඒතකොට අපේ ගාන ඉතන විදියට මෙනවා. මම පැහැදිලි වෙන්න වරහන් දෙක දාන්න. ඔයාලා දන්නවා 1/3 කියන විදිහට තමයි මේ සිස්ටම් එක වැඩ කරන්නේ. ඊට පස්සේ මම new line එකට ගිහිල්ලා දැන් මේ අපි ගන්න උත්තරේ පෙන්නන්න බෑ යූසර්ට printf
මේ විදිහට කමා දාලා q සමානයි කියලා මම ගන්නවා q සමානයි කියලා මෙතනට දැන් මෙතන කැල්කියුලේෂන් එකකින් එන කැල්කියුලේෂන් එකකින් උත්තරේ මෙතනට පෙන්නන්න කියලා මම මේ විදිහට percentage mark එකයි f එකයි ගන්නවා මෙතන මම කමාවක් දාලා මොකද්ද මම මෙතන පෙන්නන්න ඕනේ කියලා සිස්ටම් එකට කියන්න ඕනේ q කියන variation q කියලා assign කරපු අකුර මෙතන q කියලා සමාන කරලා තියෙන එක තමයි මෙතනට assign වෙන්න ඕනේ මේක semicolon එකක් දානවා හරි දැන් අපේ මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරයි මම පෙන්නන්න ටික අපි ගමු ළඟට අපේ ප්‍රෝග්‍රෑම් එක ඉවරයි මේ කැල්කියුලේෂන් එක කරගන්න හදපු දැන් මම මේක රන් කරනවා දැන් ඔයාලට පේනවා ප්‍රෝග්‍රෑම් එක රන් වෙලා තියෙන්නේ කලින් පොඩි ඩිලේ එකක් වුණ නිසා මම ඒ ටික අපට සයින් කරනවා සයින් කරලා තමයි ඔයාලට වීඩියෝ එක පෙන්නන්නේ දැන් enter the m value කියලා කියනවා m value එකට අපිට ගන්න කියලා තියෙන 1.2 1.2 කියලා ටයිප් කරලා enter කරනවා එතකොට අපිට n value එක දෙන්න කියලා කියනවා n විදිහට අපිට ගන්න කියලා තියෙන්නේ 2 පස්සේ p value එක ගන්න කියලා කියනවා p ගන්නෙ 3 enter කරාම අපිට උත්තරේ එන්න ඕනේ 0.2 කියලා. ඒක එනවා 0.2යි මෙහෙම බිංදු ගොඩාක් එනවා. ඒ බිංදු ටික නැති කරන්න බිංදු ටික අපිට සීමා කරන්න පුළුවන් මෙතනින්. මෙතන මේ f එකට අපිට ඕනේ 0.2කට නම් දශම ස්ථාන දෙකකට නම් අපිට මෙතන දශම චිත තියලා ඒක ටයිප් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ප්‍රෝග්‍රෑම් එක රන් කරමු. රන් කරාම මේ එනවා enter the m value කියලා 1.2යි enter කරනවා n කියන්නේ 2යි p කියන්නේ 3යි එතකොට ඉස්සෙල්ලා මෙතන බිංදු ගොඩක් තිබ්බට දැන් බිංදු 2යි බිංදුවයි කියලා නතර වෙලා තියෙනවා 0.2කට තමයි අපි මෙතන f තිබ්බේ මෙතන 0.1ක් තිබ්බොත් 0.1කට තමයි පෙන්නන්නේ වටේලා පෙන්නනවා ඊට පස්සේ 0.3කට තිබ්බොත් ඒකත් 0.3කට වටේලා පෙන්නනවා ඒ විදිහට අපිට දශම ගාන වෙනස් කරගන්න පුළුවන්. අපි ඊළඟ පැට්‍රිකල් එක බලමු. ඔයාලට මම මේ තියෙන ડોකියුමන්ට් එක එවන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක ඔයාලට ගන්න පුළුවන්. එතකොට ඒක උත්තරේ මම මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තිනවා. අපි පැට්‍රිකල් එක කරන වෙලාවේ ගත්ත ස්ක්‍රීන්ෂොට් එක. පස්සේ මේ ගානත් අපි කරමු. මම මෙතනම එඩිට් කරනවා. මේකට ඉන්පුට් වෙන්නේ plot එකට එන variation වෙන්නේ p එකයි h එකයි විතරයි. ඊට පස්සේ enter the මම මෙතන දීලා තියෙන වචන ටික ගන්නවා. මොකද අපි b කියලා ගත්තාට අපි එහෙම කියන්නේ නැහැ base length value. ඒතකොට මෙතනට එනවා මම base කියන එක b කියලා ගන්නවා. ඊට පස්සේ මෙතනට ගන්නවා මම එන්නේ මේ ගාන එන්නේ මම ගන්න මෙතනට height කියලා. height value ඊට පස්සේ enter the එච්චරයි මේක ඕනේ මේක මම delete කරනවා හරි මේක නෙමෙයි එන්නේ මේ ටික මම delete කරලා ආයෙ ලියමු දැන් එයාගෙන් input දෙක අරගෙන ඉවරයි user ගෙන් input දෙක අරන් ඉවරයි එයාට මොනවද කැල් කරගන්න ඕන input කියලා. දැන් අපි කරන්නේ මෙන්න මේ calculation එක යාට කරලා දෙන්න ඕනේ. calculation එක කරන්න මම මෙතනම v කියන variable එකක් ගන්නවා. v කියලා තව අකුරක් ගන්නවා. එතකොට ඒක volume වෙනවා. මම volume එක ගන්නවා v සමානයි b වැඩි කිරීම b වැඩි කිරීම h කියලා
P වැඩි කිරීම H කියලා. මෙතන බෙදීම 3 කියලා ගන්නවා. මේ විදිහට තමයි මේක ටයිප් වෙන්නේ. මේ ගන්න උත්තරේ සෙමිකොලන් එකක් දාන්න ඕනේ. මේ ගන්න උත්තරේ අපි යූසර්ට පෙන්නන්න ඕන නිසා printf කියන එක පාවිච්චි කරනවා. මේ විදිහට ඊපස්සේ enter the no අපි යූසර්ට පෙන්නනවානේ. එතකොට එන්නේ volume කියලා volume සමානයි කියලා අපි මේ ගන්න අගේ දැන් මෙතන 3ෙන් බෙදෙන නිසා දශම ගොඩාක් එන්න පුළුවන් නිසා අපි දශම 3කට වටේලා තමයි මෙතන තියෙන්නේ. මෙතන ඩිස්ප්ලේ කරන සයින් කරන්න අපි මේ v කියන එක නව ඊට පස්සේ මේක රන් කරන්න ඕනේ. මේ විදිහට රන් කරලා අපිට එන උත්තර වලට දාන්න ඕනේ 4යි 5යි. ඒක අපි දන්නවා. එතනට මම දානවා 4 සහ 5. එතකොට උත්තරය එනවා 26.667ක්. මෙතන 0.3කට වටේ වෙලා තියෙන්නේ. අපි මෙතන 0.3යි f කියලා ගත්ත නිසා. එතකොට 0.3කට වටේලා තමයි අපිට උත්තරේ ලැබෙන්නේ. අපි මේ ගාන ගැන කතා කරමු දැන්. මේ ගානේ අපි නම් කරන්න ඕනේ මෙන්න මේ අයව w y z x කියන අයව. ඊට පස්සේ දැන් යූසර් අපි එන්ටර් කරන්න කියන්නේ මේ නෙමෙයි w කියනගේ සහ y කියනගේ. එතකොට මෙතනට අපි assign කරන්න ඕනේ w සහ y කියනගේ. z ඕනේ මෙතනට z input එකක් විතර අපි ගන්න ඕනේ user ගේ. මම මේක copy කරලා ආයෙමත් paste කරගන්නවා. copy paste කරනකොට අනිවාර්යෙන් බලන්න දෙපාරක් බලන්න copy කරගන්න එක හරිද කියලා. නැත්නම් ඔයාලට ඒක ලේසි ක්‍රමයක් වෙන්නේ නැහැ edit කරන්න උනා. මම set කියන එක ගන්නවා. ඊපස්සේ මේක set detail මම assign කරනවා. ඊපස්සේ අපි calculation එක කරමු. calculation එකට මම කරන්නේ x සමානයි w බෙදීම රණක් දානවා y වර්ගය y ගුණ කිරීම y ඍණ 2 ගුණ කිරීම y ගුණ කිරීම z කියලා. මම මේකට semicolon එකක් දාගන්නවා. ඊට පස්සේ මේක වොලියුම් නෙමෙයි මේකේ x කියලා ඉන්නේ. x සමානයි මෙතන මම 0.3කට 0.2කට ගන්නම් මම මෙතන උත්තරය අපිට ගන්න කියලා තියෙන්නේ 2.2. එතකොට 0.2කට ගත්තාම ඇති. මම මෙයාට assign කරනවා x කියන මේ අකුර. එතකොට x කියන එක නම මෙතන display වෙනවා. අපි දැන් මේක build කරමු. errors තියෙනවා බලන්න errors නැහැ. මේක run කරොත් අපිට මෙතන enter කරන්න කියලා තියෙන්නේ x වෙනුවට z වෙනුවට 2 w වෙනුවට ගන්න කියලා තියෙන 11 y වෙනුවට ගන්න කියලා තියෙන්නේ 5 z වෙනුවට ගන්න කියලා තියෙන්නේ 2. මේක එන්ටර් කරාම 2.2 කියලා x උත්තරේ එනවා. මේ තියෙන්නේ x අපිට ගන්න කියලා තිබ්බ උත්තරේ. දැන් ඒ calculation එක හරි. ඒකේ screenshot එක මම මෙතන දාලා තියෙන document එකේ අපිට කරපු practical එකේ අපි මේකත් බලමු කොහොමද කරන්න කියලා. අපි මේ ගානත් බලමු. මේකෙත් ගාන තියෙන කලින් වගේම තමයි. මේකේ අපි assign කරන්න ඕනේ A D
B සහ C කියන අකුරු. මම මේ අකුරු වල ඒවම නේම් විදියට ගන්නවා. ඕන කෙනෙක්ට ඕන එකක් ගන්න පුළුවන්. මතක හිටින ඒවා ගන්න. මම මේකට එන්ටර් කරන්න කියනවා වැලියු එක. B මම මෙතනට assign කරනවා යාව B කියලා. මෙතනට ගන්න ඕනේ C. මෙතනට මම assign කරනවා යාව C කියලා. මෙතනට ගන්න ඕනේ D. D කියන එක මම මෙතනට assign කරනවා. D පැටලෙන අය පොඩ්ඩක් ඒ ගැන සැලකිලිමත් වෙන්න. උඩ ඉන්නේ D එක, පහළ ඉන්නේ D කියන එක. දැන් අපි කැල්කියුලේෂන් එක ලියා ගමු. ඒක ලියන්නේ A සමානයි අපි ලොක් කරලා පෙන්නන්න. D ගුණ කිරීම D බෙදීම B ගුණ කිරීම B මෙයාගෙන් අඩු කරන්න ඕනේ B වැඩි කිරීම C වැඩි කිරීම භාගය කියන එක. ඊට මම මෙයාට සෙමිකෝලන් එකක් දානවා. ඒක නවත්ත ගන්න මේ පිළිය. ඊට පස්සේ මේ එන උත්තරේ අපි යූසර් පෙන්නන්නේ මෙතන පාවිච්චි කරනවා. A සමානයි F ම තමයි පාවිච්චි කරන්නේ. මම 0.2කට මේකත් තියා ගන්නවා. අපිට පෙන්නන්න තියෙන්නේ 3.6යි කියලා උත්තරේ. එතකොට 0.2කට ඇති. මම මෙතනට assign කරනවා A කියන මෙතන ගන්න උත්තරේ. දැන් හරිය අපි මේක බිල්ඩ් කරලා බලමු errors තියෙනවද කියලා. errors නැහැ. අපි මේක run කරලා බලමු. මේක enter කරන්න කියන value ටික තමයි B සමානයි 4යි C සමානයි 3යි D සමානයි 6යි කියලා. ඒතර උත්තරේ එන්න ඕනේ 3.6යි කියලා. අපි බලමු එනවාද කියලා. දැන් B value එකට අපි දෙන්න කියලා තියෙන්නේ 4. B value එකට දෙන්න කියලා තියෙන්නේ අපිට කියන්නේ හරි 4. C value එකට දෙන්න කියන්නේ 3. D value එකට දෙන්න කියන්නේ 6. ඒකට උත්තරේ එනවා 3.6යි කියලා. එයාලා ගන්න කියන්නේ 3.6 කියන උත්තරේ. දැන් හරි අපේ රන් ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. මම හිතනවා දැන් මේ කරපු ගණන් වලින් ඔයාලට මේ වගේ ගණන් දුන්නොත් අනිවාර්යෙන් කරන්න පුළුවන් ඇති කියලා. මේ ડોකියුමන්ට් එක ඔයාලට ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන මම ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තියෙනවා. තව ගානක් තියෙනවා. ඒ ගානත් කරලා මට චෙමි කියන පේජ් එකට එවන්න. එතකොට මට පුළුවන් ඔයාලගේ හරි වැරදි බලන්න.